عن أبي سعيد سعد بن سنان الخدري رضي الله عنه أن رسول الله صلى الله عليه وسلم قال لا ضرر ولا ضرار حديث حسن رواه ابن ماجه والدار قطني. محمد نبي صلى الله عليه وسلم تمانا پیوسو باب أبو سعيد سعد بن مالك ابن سنان الخدري رضي الله عنه تمانا මෙසේ විස්තර කරයි. කිසිවෙකුට හිංසා නොකරන්න. අනුන් කළ හිංසාකාරී ක්‍රියා සඳහා එක වශයෙන් පලි නොගන්න. එනම් මෙතන මෙහි සඳහන් වන්නේ කෙනෙකු තමන්ට හිංසා කර ගැනීමත් ඒ වගේම අන් අයට හිංසා කර ගැනීමත් තහනම්. කෙනෙකු තමන්ට හිංසා කරගන්නත් බෑ. ඒ වගේම සෙසු අයට හිංසා කරන්නත් බෑ. හිංසා කිරීම අල්ලාහගේ දූතවරයා මේ ප්‍රකාශයෙන් තහනම් කරනවා. කෙනෙකු මා කැමති විදිහට තමයි මා ජීවත් වන්නේ. මේක මාගේ ශරීරය, මාගේ ජීවිතය එහෙම කියලා ඔහුට ජීවත් වෙන්න බෑ. ඔහුට හානියක් කර ගැනීමට ඔහුට අයිතියක් නැහැ. එසේම අන් අයටත් හානියක් කිරීමට ඔහුට අයිතියක් නැහැ කියන එක තමයි මේ ප්‍රකාශය තුලින් සඳහන් වන්නේ. සමහරු මත්පැන්, මත්ද්‍රව්‍ය, දුම්පානය වැනි දේවල් වලට ඇබ්බැහි වෙනවා. ඒ තුලින් ඔවුන් Tamanට හානියක් කරගන්නවා. මේකට ඉස්ලාම් අවසර දෙන්නේ නැහැ. මේ ප්‍රකාශය තුලින් එය තහනම් වෙනවා. අල්ලාහගේ දූතවරයා කියනවා ඔවුන් Tamanට හානියක් නොකරගත යුතුයි, නොකළ යුතුයි කියා. ඉතින් මෙවැනි දෙයින් කෙනෙකු සම්පූර්ණයෙන් වැළකී යුතුයි. හේතුව මේ ප්‍රකාශයේ අල්ලාහගේ දූතවරයා කියනවා ඔවුන් Tamanට හානියක් නොකළ යුතුයි. Tamanට හානියක් නොකළ යුතුයි. ඒ වගේම දිවි නසා ගැනීම කියන එකත් ඉස්ලාම් තහනම් කරනවා. ඒටත් මේ ප්‍රකාශය තුල තහනමක් තිබෙනවා. එසේම අපි අන් අයට හිංසාවක් හිරිහැරයක් නොකළ යුතුයි. අපේ වචනයෙන් හෝ ක්‍රියාවන් වලින් හෝ අපි කිසිවෙකුට හිංසා නොකළ යුතුයි. අපි හිංසා නොකර ජීවත් විය යුතුයි. එය ඊටා වැදගත්. එය ඉස්ලාමීය ඊටා උසස් වූ ආදර්ශයන් බවට ඉස්ලාම් අපට උගන්වනවා. එවැනි උසස් ආදර්ශයන් මේ ප්‍රකාශය තුල පවතිනවා.